සුබ දවසක් කියලා පිළිගන්නවා. චමා ගීක් එකකින් තවත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද වීඩියෝ එක කතා කරන්නේ මම ඔයාලා ඔඩියෝ රෙකෝඩ් එකක් හරි ස්ක්‍රීන් රෙකෝඩ් එකක් හරි ගත්තොත් බෑග්ග්‍රවුන්ඩ් එකේ එන නොයිස් එක රිමූව් කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද කතා කරන්නේ. මේ ක්‍රමය මගින් ඔයාලගේ බෑග්ග්‍රවුන්ඩ් නොයිස් එක 90%ක් විතර අඩු කරගන්න පුළුවන්. මේ මුලින්ම කියන්නේ මේකට කිසිම ඇප්ලිකේෂන් එකක් software එකක් ඕනේ නැහැ. ඔයාලට වෙබ්සයිට් එකක් මාර්ගයෙන් වැඩි කරගන්න පුළුවන්. අපි වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. අපි වීඩියෝ දාපුවම ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ හොඳයි කියලා තමයි අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාලා තියෙන ගැටලු අනිවාර්යෙන් පළලෙන් කමෙන්ට් එකක් දාන්න. හොඳ නරක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඔයාලා මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් එකෙන් වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මම මගේ Chrome browser එක ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයාලගේ සර්ච් කරන්න ඕනේ Adobe Speech Enhancer කියලා. සර්ච් කළාම උඩින් වෙන ලින්ක් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ලින්ක් එක ඇතුළට එනවා. ලින්ක් එක පොඩ්ඩක් ලෝඩ් වෙනවා. හරි මෙන්න මේ තැනකට එනවා. ඔයාලගේ මුලින් මෙහෙම තැනක් නැතිවද ඔයාලගේ අනිවාර්යෙන් වෙන්න මෙතන මගේ මේ අප්ලෝඩ් කියලා තියෙන තැන ඔයාලගේ sign in කියලා ඇත්තේ. ඔයාලා දැන් sign in ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලගේ Google account එක ඔයාලට මේ වෙබ්සයිට් එකට sign in වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙහෙමට එන්න ඔයාලට මොබයිල් එකෙන් කරගන්නත් පුළුවන්. PC එකෙන් කරගන්නත් පුළුවන්. දෙකම මේ වෙබ්සයිට් එකේ එකම විදිහට තමයි පෙන්වන්නේ. ඒන් වලට හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. හරි මෙතන මේ අප්ලෝඩ් කියලා තියෙන තැන ඔයාලට අවශ්‍ය ඔඩියෝ එකක් හෝ වීඩියෝ එකක් කැමතියක් ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මෙහෙම අප්ලෝඩ් කෙනෙක් ක්ලික් කරපුවම ඔයාලට කැමරා තියෙනවා. ඒ වෙලෙම වීඩියෝ එකක් අරගෙන ඒක අප්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් රෙකෝඩ් කියලා තියෙනවා ඔයාලට ඒ වෙලෙම වොයිස් එක රෙකෝඩ් කරනවා කොහොම හරි වොයිස් එකක් ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් මේ ෆයිල් කියලා දැන් ඩීල් ඔයාලගේ කලින් වීඩියෝ කරපයක් හෝ ඔඩියෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ෆයිල් වල කියලා අප්ලෝඩ් කරගන්න. මම ෆයිල් එකක් අප්ලෝඩ් කරගන්න මෙතෙන්ට මගේ පොඩි වීඩියෝ එකක්. ඔයාලගේ වීඩියෝ එක හෝ ඔඩියෝ එක අප්ලෝඩ් කරද්දී පොඩි වෙලාවක් යනවා ලෝඩ් එකක් වෙනවා. ඒ ඔයාලා අප්ලෝඩ් කරන ෆයිල් එකේ සයිස් එක ගන්න තමයි විනාඩි 10ක 15ක වීඩියෝ එකක් වගේ නම් සාමාන්‍ය විනාඩි 3-4ක් අවම ලෝඩ් වෙනවා මේක. එහෙනම් ඊට පස්සේ මෙන්න මේ යගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලට පේන්නේ නැති මෙන්න ටික් එකක් තියෙනවා. අනේ ටික් එක ඔන් කරලා තියද්දි අපි නොයිස් එක රිමූව් කරපු එක තමයි එන්නේ. ඔය ටික් එක ඔෆ් කරපුවාම අපේ ඔරිජිනල් සවුන්ඩ් එක අහගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් මම මේක රෙක් කරපු සවුන්ඩ් එක සහ නොයිස් රිමූව් වුණාට පස්සේ වොයිස් එක එන සවුන්ඩ් එක. හරි මං හිතනවා මම හොඳට ඇහෙනවා ඇති කියලා. මේ මම මේ වෙබ්සයිට් එකට දාලා නොයිස් එක රිමූව් කරගත්ත ඔඩියෝ එක තමයි මේ වොයිස් එක එන්නේ. මම ඔයාලට මේ වෙබ්සයිට් එකට වොයිස් එක රිමූව් කරගන්න ඇඩ් කරපු ඔරිජිනල් ඔඩියෝ එකේ සවුන්ඩ් එක දාන්න. මේ ඔරිජිනල් ඔඩියෝ මම ඒකම ඔයාලට කරලා පෙන්නන්නම්. වෙන්න මේ ටික් එක ඔෆ් කරන්න. ඔෆ් කරලා ප්ලේ කරපුවම අපේ ඔරිජිනල් සවුන්ඩ් එක එනවා. හරි මං හිතනවා ඔයාලට මම හොඳට ඇහෙනවා ඇති කියලා. මේ මම මේ වෙබ්සයිට් එකට දාලා නොයිස් එක රිමූව් කරගත්ත ඔඩියෝ එක තමයි ඔයාලට මේ වොයිස් එක එන්නේ. මම ඔයාලට මේ වෙබ්සයිට් එකට වොයිස් එක හරි ඔයාලට පේන්නේ නැති කුඩල් ලොකු වෙනසක් තියෙනවා මේ වොයිස් දෙකේ. ඔයාලට එකපාරම මේක දැනගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම හිතනවා. අනිවාර්යයෙන් මේ වෙබ්සයිට් එක සුපිරි. මොකද ඔයාලත් කරලා බලන්න. ඔයාලා දැක්කම වොයිස් දෙකේ වොයිස් රිමූව් කරපු එකේ සහ රිමූව් කරපු නැති එකේ තියෙන ලොකු වෙනසක් තියෙනවා. ඒ වගේ අපේ කටහඬ පොඩ්ඩක් ක්වොලිටි වෙනවා. ක්වොලිටි එකලා මේකේ සවුන්ඩ් එක ලස්සනට බැලන්ස් වෙලා තමයි අපිට එන්නේ YouTube වීඩියෝ එක කරනවා නම් සුපිරිම වෙබ්සයිට් එක තමයි. ඔයාලා නොයිස් රිමූව් කරගන්න පුළුවන්. PC එකක් නැති අයට උනත් මේකේ ඔයාලා ලේසියෙන්ම වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට වීඩියෝ ඉවරයි. ඔයාලට මේක තමයි මට කියලා දෙන්න ඕනේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අනිවාර්යෙන් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. අනිවාර්යෙන් පළලෙන් හොඳ වුණ නරක කමෙන්ට්